සුබ දවසක් වේවා කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම මගේ YouTube channel එකට. ඉතින් මම අද ටක් ගාලා ඔයාලට පෙන්වන්න හදන්නේ එක පෝස්ට් එකක්, එහෙම නැත්නම් අපේ එක ටාස්ක් එකක් කොහොමද කරන්න කියලා. මෙතන තියෙනවා ලයික් රියැක්ෂන් එකක් දාන්න Insta task එකක්. මේකේ කියලා තියෙනවා මෙම පෝස්ට් එකේ කමෙන්ට් සෙක්ෂන් එකේ ඇති දිදී 99 2.0 නම් කමෙන්ට් එකට ලයික් කරන්න කියලා. එතකොට මෙම්බර් ගෲප් වල මේකට YouTube video එකක් ෂෙයා කරලා තියෙනවා කියලා තියෙනවා. ඒ තමයි මේ වීඩියෝ එක. ඉතින් ඔයා යන්න click here to earn කියන එකට. ඊට පස්සේ ඔයා එන්න මෙතනින් පෝස්ට් එකට මේ අපි සාමාන්‍යයෙන් දන්නවා මොකද්ද කරන්න ඕන කියලා විසිට් ටාස්ක් ලින්ක් කියන එකට ගිහිල්ලා ඒකේ අපිට ඔන්න දැන් ඕපන් වෙනවා පෝස්ට් එක. පෝස්ට් එක ඕපන් වුණාට පස්සේ මම මේ පොඩ්ඩක් සවුන්ඩ්ස් අඩු කරගෙන තියෙන්නේ. එතකොට ඔයාලට මේක කියලා දෙන්න ඕන හින්දා. ඊට පස්සේ මෙතන කමෙන්ට් බොක්ස් එකට යන්න. කමෙන්ට් බොක්ස් එකට ගිහිල්ලා මේකේ බලන්න දිදී 99 2.0 කියලා මේ තියෙන කමෙන්ට් එකක් තියෙනවා. මෙන්න මේ කමෙන්ට් එකට ලයික් එක දාගන්නයි තියෙන්නේ. එහෙම ලයික් එක දාගෙන ඔයාලට කරන්න තියෙන්නේ ස්ක්‍රීන්ෂොට් එක ගන්න. ස්ක්‍රීන්ෂොට් එක අරගෙන මෙන්න මේ විදියට ස්ක්‍රීන්ෂොට් එක අරගන්න. අරගෙන නැවත ටාස්ක් සිස්ටම් එකට ඇවිල්ලා ටාස්ක් සිස්ටම් එකේ මේ විදියට කොහේ හරි වෙන තැනක ක්ලික් කරගන්න. මම බ්ලැක් ස්ක්‍රීන් එකක් ආවා, මං ඒ නිසා ඒක එහෙම දැම්මේ. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන චූස් ෆයිල්, සාමාන්‍ය විදියම තමයි. චූස් ෆයිල් කියන එකට ගිහිල්ලා ස්ක්‍රීන්ෂොට් එක තෝරලා ඒ ස්ක්‍රීන්ෂොට් එක හරිද කියලා බලලා සබ්මිට් කරන්න. ඊට පස්සේ ඔයාගේ ස්ක්‍රීන්ෂොට් එක අදාළ විදියට අප්ඩේට් වෙයි, සක්සස්ෆුලි අප්ලෝඩ් වුණා කියලා ඔයාට මැසේජ් එක එන්න ඕනේ. ඒක එනකන් ඉඳලා මේ තියෙන ස්ක්‍රීන්ෂොට් අප්ලෝඩඩ් සක්සස්ෆුලි මේක ඕකේ කරගන්න. එතකොට හරියටම හරි. ඒ විදිහට කරගත්තාම ඔයාගේ ඒ ටාස්ක් එක අවසන් වෙනවා. ඒක තමයි අපි මේ ටාස්ක් එකෙන් කරන්න කියලා බලාපොරොත්තු වෙන්නේ. එහෙමනම් වැඩ ටික කරගෙන යන්න. All the best.